ඇට්ලස් ආයතනය විසින් පුංචි යාළුවන්ගේ දැනුම, නිර්මාණශීලී හැකියාව, සතුට වර්ධනය වන ආකාරයේ ක්‍රියාකාරකම් රැසක් මේ ස්ථානයේ සූදානම් කරලා තියෙනවා. විශේෂත්වය තමයි මේ ගේම්ස් බොහෝමයක් පුංචි යාළුවන්ට එයාලගේ දෙමව්පියත් සමග එකට එකතු වෙලා ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඇට්ලස් ආයතනය විසින් මේ කරන කර්තව්‍ය ගැන ආදරණීය මවක් විදිහට ඔබට මොකද හිතෙන්නේ? ඇත්තටම අපි උදේවරුේ තමයි මෙතනට ආවේ. දැන් අපි වෙන ස්ටෝල් වලට ගිහිල්ලා අන්තිමට වගේ තමයි දැන් මෙතනට ආවේ. ඇත්තටම සතුටුයි. දරුවන්ට එයාලගේ දෙමව්පියොත් එක්ක ඒ ක්‍රියාකාරකම් වල යෙදෙන්න ලැබීම ගැන ඇත්තටම සතුටක් දැනෙනවා. පුංචි දරුවන්ට ගොඩාක් දේවල් තියෙනවා මෙතනින් කරන්න. එයාලගේ අද දවසේ සතුටින් ගත කරන්න පුළුවන්. පොත් ගන්න විතරමක් නෙමෙයි. ඒ දේවලුත් කරන්න පුළුවන් හැකියාව තියෙනවා දෙමව්පියොත් එක්ක එකතු වෙලා. ඒ ගැන ඇත්තටම සතුටක් දැනෙනවා. මේ ස්තුතිවන්ත වෙනවා ඇට්ලස් ආයතනයට මේ වගේ කුටියක් දරුවෝ වෙනුවෙන් හදලා තියෙන එක ගැන. ස්තුතියි. ඉතින් ඔබත් මේ පරිසරය අසල සිටින කෙනෙක් නම් ඇට්ලස් Kingdom of Creativity කුටිය වෙත එන්න අමතක කරන්න එපා. එන්න මේ ක්‍රියාකාරකම් වල නිරත වෙන්න, තෑගි දිනා ගන්න පුංචි යාළුවොත් එක්ක දෙමව්පියෝ විදිහට ඔබත් අනිවාර්යෙන්ම එන්න..